Hello back again. Right. ඉතින් අපි මේ විදිහට අපේ complete web development series එකේ Jquery section එකේ Jquery UI plugin එක ගැන කතා කරගෙන ඉන්නේ. Right. ඉතින් මෙතනදී අපි කතා කරා draggable කියන option එක ගැන කතා කරා. ඒ කියන්නේ interaction section එකේ මේ draggable එකයි droppable එක ගැන කතා කරා. ඒක වගේම ඒක ඇතුළේ තියෙන අනිත් option ගැන කතා කරා. Right. ඒ වගේම මම අර කලින් වීඩියෝ එකේ මෙතන තියෙන resizable option එක තනියම try කරලා බලන්න කියලා. ඉතින් ඒ වගේම මම දැන් ඔයාලට කියනවා මෙතන selectable කියන එකත් තනියම try කරලා බලන්න කියලා. මොකද ගොඩක් lazy word එකක් එතන තියෙන්නේ. ඒ වගේම අපි දැන් මෙතන කතා කරමු මේ widget section එකේ accordion කියන section එක වගේ මෙතන sortable කියන එක ගැන කතා කරමු. right මෙතන widget section එකේ accordion එකයි sortable එක කතා කරමු. ඊට පස්සේ මෙතනින් පල්හැඩ තියෙන දේවල් ගැන අපිට මොනවද කරන්න පුළුවන් කියන එකත් පොඩ්ඩක් බලමු. right ඉතින් මම මුලින්ම accordion කියන section එකට යනවා. මෙතන ටිකක් ලස්සන වැඩක් තියෙනවා. right බලන්න. අපිට මේ විදිහට option එකක select කරද්දි selection 3 දාද්දි ඒකට දාලා details ටිකක් තියෙනවා. selection 4 වලදී ඒකට දාලා details තියෙනවා. ඉතින් මේ විදිහට details එක section එකට දාලා තියෙනවා. right ඉතින් මේකේ source code එක බලමු අපි. source code එකේ එච්චර ලොකු දෙයක් නෑ. මෙතන මේ content එක අරුණාම id එක assign කරලා තියෙනවා මෙතන. right සාමාන්‍ය විදිහට මේ වගේම පල්ලහැට right උඩට ගිහින් බලමු. උඩට ගත්තාම මෙතන තියෙන අපේ accordion කියලා දාලා function එක දීලා තියෙනවා. right ඉතින් අපි මේ copy එකක් ගමු පුරුදු විදිහටම script section එකට යනවා. ඇවිල්ලා මෙතන accordion කියන එක paste කරගන්නවා. ඒ වගේම මම හිතන body section එකේදී මට දැන් division 3ක් හදා ගන්න ඕනේ මේ details ටික දාගන්න. right අපි division 3ක් විතරක් ගමු. right මම පළවෙනි division එක හදා ගන්නවා. division එකේ මම මෙතන accordion කියලා තමයි අපේ දෙන්න ඕනේ id එක. right ඊට පස්සේ okay මේක ඇතුළට මම හදා ගන්නවා h3 tag එක දා ගන්නවා normal විදියට. right අපි මෙතන දාගමු. title එකක් දාගන්න එපා. අපි h2 එකෙන් දාගමු. h2 එක ලොකු වේද? right කමන්න අපි h2 එකෙන් දාගමු. okay h2 එකෙන් මම title එක දා ගන්නවා. title 1 කියලා දා ගන්නවා මෙතනට. ඊට පස්සේ ඒක යටින්ම මම තව division එකක් open කර ගන්නවා. right අපි මෙතන paragraph tag එකක් දාගමු. right මෙතන lorem epsilon එකට දිග text එකක් ආපු හින්දා අපි මෙතන lorem 40 වගේ දෙමු. සාමාන්‍ය මට්ටමේ text එකක් ගන්න. right ඊට පස්සේ මෙන්න මේක අපි copies දෙක තුනක් ගමු. sorry මෙතන මම copy එකක් ගන්නවා. 2යි 3යි 4යි copies 4ක් ගත්තා. title 1 2 3 4 කියලා අපි මේක වෙනස් කරගමු. ඒ වගේම මෙතන paragraph tag එකට යටින් අපි තව එකක් මෙතනින් දාගමු. right අපි මෙතන දාගමු. තව unordered list එකකුත් normal එකේ දාගමු. ලිස්ට් එක දාගමු normal text එක විතර lorem කියලාම. right අපි මේකෙන් හතරක් දාගමු. හරි. අපි මෙන්න මේ විදිහට content එක හදාගත්තා නම් අපි content එක save කරගෙන බලමු අපේ live server එකේ මේ වෙද්දි කොහොමද display කරන්න කියලා. title 1 තියෙනවා ප්‍රශ්නයක් නැහැ. title 2 click කරන්න පුළුවන් issue එකක් නැහැ. title 3 title 4 right. හැබැයි මෙතන case එකක් තියෙනවා. කිසිම ලස්සනක් නැහැ. මොකද අපි මෙතන බලපු එක මිනිහට ලස්සනයි පිළිවෙලයි ගාන්න තියෙනවා. උතර මේ issue එක කොහොමද හදාගන්නේ? මේක හදාගන්න කරන්න තියෙන අපිට CSS ටික මෙතන link කරන එක. right? අපි මෙතන බලන්න මෙතන අපි දුන්නේ JavaScript වලට අදාළ function එක දුන්නා. ඒ වගේම අදාළ content එක දීලා content එක අදාළ function එකත් එක්ක ID එකකින් link කරපු එක කරේ. right. අපි style section එකට යමු. style section එකට ගාම style section එක සම්පූර්ණ මිස්. ඒ වගේම ඊට උඩින් style sheet එක හරියට link කරලත් නැහැ. එහෙනම් අපි මෙතනට ගිහිල්ලා බලමු මොකද්ද මෙතන තියෙන රහස කියලා. right. okay මෙන්න මෙතන බලන්න. මෙතන link කරලා තියෙනවා style sheet දෙකක්. ඉතින් අපි මෙන්න මේ style sheet දෙක ගමු. copy එකක් ගමු. මෙහෙම මෙතනින් උස්ස ගමු. right okay මම සර copy එකක් ගන්නවා. right okay copy එකක් ගත්තා. මෙතනට ආවා. අපි අදාළ style sheet දෙක මෙතනට paste කරගමු. right save කරගත්තා. අපේ live server එකට ගිහින් බලමු. right okay perfect. හැබැයි මෙතන තාමත් අපිට ප්‍රශ්නයක් තියෙනවා. මේක මෙතන ඉඳන් මෙතනට සම්පූර්ණයෙන්ම ගිහින් තන කතයි මේකෙන් 150 140ක් වගේ ගියා ට ලස්සන අපිට. ඒ හින්දා අපි මෙතන ID section එකට ආවා. style කියලා දුන්නා. right width එක දෙමු අපි.
අපි width එක කලින් දුන්න පික්සල් වලින් මෙතන 146 කියලා කෙලින්ම දෙමු. right save කරගත්තා. මෙතනට ගියා. perfect. okay. ඉතින් මෙහෙම මේක ගත්තා වගේම මෙතන දැන් මේ ඔප්ෂන් එක අපි ගත්තේ මෙතන accordion එක widget වලින්. ඒ වගේ මෙතන අපි interaction එක අපිට මගහැරිච්ච එකක් තිබ්බා shortable කියන එක. ඒක පොඩ්ඩක් try කරලා බලමු. shortable එකේ තියෙන්නේ මෙන්න මෙහෙම drag කරගන්න පුළුවන් section එකෙන් section එක. ඉතින් okay. අපි කොහොමද කරන්න බලමු. view source වලට යනවා. ලොකු දෙයක් නෑ දැක්කම පස්සේ දැන් හොඳට මෙතන unknown list එකක් හදලා තියෙනවා. shortable එකට දාලා style sheet එකක් දාලා තියෙනවා. function එක තියෙනවා. right වැඩේ පටන් ගමු. function එක copy එකක් ගත්තා. පල්ලෙහාට ආවා. function එක දාගත්තා. right මෙතන අපි තව division එකක් හදාගමු. unknown list එකක් අපිට ඕනේ. right div කියලා දාගත්තා. මෙතන අපේ shortable කියලා අපි දාගමු අපේ id එක. right ඊට පස්සේ මෙතන අපිට ඕන වෙනවා unknown list එකක්. අපි ඒක ඇතුළට දාගමු. unknown list එකක් ඕන වෙනවා. අපිට list වලින් ඕන වෙන්නේ මේකට අපිට ඕන වෙනවා lorem අපි text හතරක් වගේ දාගමු. lorem අපි lorem normal එක දාගමු. දාගෙන අපි මෙතන දාගමු පහක් වගේ. right okay මෙතන අපි 1 2 3 කියලා දාගෙන යමු. මම ඒක දානවා නැද්ද කියලා මම කලින් කල්පනා කරලා අපි දාගමු. මෙතන අපි පැහැදිලි මේක මේ ඉස්සරහට කතා කරද්දී. right right okay right save කරා. මෙතනට ගියා. right අපි මෙන්න මේ ටික මෙහෙම තියෙද්දි බලමු පොඩ්ඩක් මාරු කරන්න බෑ. මොකක් හරි කේස් එකක් තියෙනවා අපේ function එකේ id එකත් එක්ක. right මෙතන අපේ issue එකේ තියෙන අපේ id එක assign කරලා තියෙන අපේ division එකට. right ඉතින් ඒ හින්දා තමයි අපිට මෙන්න මෙතනදී සම්පූර්ණ section එකම මූනේ. ඉතින් මෙතන අපේ id එක assign වෙන්න ඕනේ මෙතන unordered list කියන එක යටතට. right අපි එතනට දාගමු. okay right දාගෙන අපි දැන් save කරගමු. save කරගෙන අපසර මෙතනට ගිහිල්ලා refresh කරලා බලමු. right දැන් මෙහෙම එකකින් item එක අපිට මෙතන මාරු කරන්න පුළුවන්. ඒ වගේම මේකේ style මුකුත් ඇඩ් වෙලා නැත්te කලින් වගේ අපිට මෙතන බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන style ගණනාවක් පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන shortable එකට දාලා style ගණනාවක් මේගොල්ලෝ දීලා තියෙනවා. right ඉතින් අපි මේ style එක දාලා බලමු. සමහරවිට මේ class ටිකත් add කරන්න සිද්ධ වෙයි. අපි දැන් normal එකේ මේ style එක දාලා බලමු මොකක් හරි වෙනසක් තියෙනවද කියලා. right අපි මේ උඩම style section එකට යමු. right මෙතන මේ style ටික දාගන්නවා. save කරගන්නවා. අපි මෙතනට එමු. right දැන් අර පිළිවෙල තියෙනවා මෙන්න මේ වගේම පෙන්නන්නේ නැහැ. මොකද මෙතන මෙයා වෙනම UI classes ටිකුත් පාවිච්චි කරලා තියෙනවා. right දැන් අපිට ඕනේ වැඩේ කිසිම ප්‍රශ්න නැතුව මෙතන සිද්ධ වෙනවා. right ඉතින් මම මෙතනදී ඔයාලත් එක්ක මේ කතා කරේ demonstration එකක් විදියට basic ටික හොඳට තේරුම් ගන්න පුළුවන් වෙන මේ interaction ගැන කතා කරා. ඒ වගේම දැන් මේ widgets ගැනත් කතා කරා. ඒ වගේම මෙතන අපිට තියෙන ඊළඟට auto complete එකක් තියෙනවා. right මේ කියන්නේ මොකක් හරි අපි type කරද්දී අපිට suggestion කරලා ලැබෙන auto complete සාමාන්‍ය Google එකේ search කරද්දී දෙන්නේ. right ඒ විදිහට. ඒ වගේම මෙතන buttons ටිකක් තියෙනවා. ඒ වගේම check box තියෙනවා. right මේ check box දාන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා control group තියෙනවා. ගොඩක් දේවල් තියෙනවා. dialog box තියෙනවා. menu තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා progressive bar එක තියෙනවා. right ඉතින් මෙන්න මේ විදිහට වෙබ්සයිට් වලට ඕන කරන ගණනාවක් කරගන්න පුළුවන් Jquery UI plugin එක පාවිච්චි කරලා ලේසියෙන්ම. ඒ වගේම ගොඩක් පොඩි කෝඩ් එකක් පාවිච්චි කරන්න තියෙන. මේ හැම කෝඩ් එකකම අදාළ ෆන්ක්ෂන් ටික දුන්නා. ඊට පස්සේ ෆන්ක්ෂන් වල ID එක අදාළ තැන් වලට assign කරන්න තියෙනවා. ඉතින් ගොඩක් ලේසි වැඩ කරන එක අනිවාර්යයෙන්ම ඔයාලට මේ දේවල් try කරලා බලන්න පුළුවන්. මෙතන තියෙන example වල උදව්වෙන්. right ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් આવත් පල්ලා comment section එකේ තියෙනවා. ඒකෙන් අපි කතා කරමු. ඒ වගේම දැන් අපි මේ Jquery UI කතා කරලා පස්සේ ටිකක් අපිට interesting part එකට යන්න තියෙනවා. right ඒ තමයි bootstrap ගැන කතා කරන්නේ. මොකද bootstrap වල අපි මේ coding සම්පූර්ණයෙන් පාවිච්චි කරලා මෙතෙක් වෙලා කතා කරපු HTML CSS JavaScript Jquery මේ හැමයම පාවිච්චි කරලා හොඳ වෙබ්සයිට් එක practical විදිහට use වෙන්නේ කොහොමද කියන එක bootstrap section එකේදී අපිට කතා කරන්න පුළුවන්. right එහෙනම් අපි bootstrap section එකේ හම්බෙමු.